අන්තවාදී මත වපුරන මූලයන් ටික ඉවත් කර ගැනීමේ කාර්යය. ඒක අපි ගිහිල්ලා කරන එකක් නෙමෙයි. ඒක නෛතිකව කරව ගන්න ඕන එකක්. මොකද පනත් හදලා දීපු දේශපාලකයෝ ලව්වම තමයි ඒ පනත් අවලංගු කරවන්න ඕනේ. නැතු අපි ගිහිල්ලා පල්ලියක් හැදුවයි කියලා මුස්ලිම් මිනිහගේ කඩේක තියෙන දේක් හොරකම් කරන් ගෙදර ගෙනිච්චයි කියලා අපි අන්තවාදී මතවාදී නැමැත්තුව වෙන්නේ නැහැ. තව මිනිහේ ඒ අන්තවාදයට ලං වෙන එක විතරයි ඒ වගේ ක්‍රියාකාරකම් වලින් වෙන්නේ. දැන් ඔය වගේ චූටි දේවල් මත පදනම් වෙලා අපේ රට ගිනි තියා ගන්න අපිට බෑ. එහෙම ප්‍රශ්නයක් තියෙනවා පොලිසියට කියනවා. අපි ඒක හමුදාවට දැනුම් දෙනවා. අපි ඒකයි කරන්න ඕනේ. අපි මුළු රටම පෙළගස්සගත්තා. අපි මේ සැරේ වෙසක් සමරන්න ඕනේ කියලා. බෞද්ධයෝ තමන්ගේ වෙසක් දිනේ සමරන්න උපරිම කැපවෙමින් ඉන්නවා. දැන් වෙසක් එක අනිත් මිනිස්සුන්ගේ දේපල ගිනි තියලා ඒ අලු වලින් කළු කරන්න හදන්නේ. මේ වගේ වැඩ කරන්න එපා. බෞද්ධයෝ විදියට අපිට කිසිසේත්ම මේ අනුමත කරන්න බෑ. බෞද්ධ වචනකින් මේවට දායක වෙන්න එපා.